ජපානයේ ආචාර කිරීම කියන සංස්කෘතියක් තිබේ. ආහාර සේවා ක්ෂේත්‍රයේ වැඩට පැමිණ වැටි සභා උදෑසනක කියත් වැඩි අවසන් කර පෙටවීමද ඔබගේ මහන්සියට ස්තුතියි. ඔබ විහිසුණු කියත් ආචාර කිරීම සාමාන්‍ය දෙයක්. සවස වැඩට පැමිණියත් කියා ආචාර කරයි. වැඩේ අවසන් කරන විට වේලාවට සම්බන්ධ නොවේ කියා කියන්නේ සාමාන්‍ය දෙයක්. ඔබ පිටව ගිය පසු තවදුරටත් වැඩ කරන අය සිටිනම් මෙම පළමුවෙන් පෙටවන්නම කියා එකතු කරයි. වැඩේ පළමු දිනයේ සුබ උදෑසනක්. අද සිට ඔබගේ උපකාරය ලැබෙනවා. කරුණාකර මට සහයෝගය දෙන්නේ. කියයි කියමු. ජපාන් භාෂාවෙන් ආචාර කිරීම. සේවා ස්ථානයට පැමිණ විට උදයාගයෙන් ආචාර කරන්න. おはようございます。 වැඩේ අවසන් වූ පසු ආචාර කරන්න. お疲れ様でした。 ඔබ පිටව ගිය පසු තවමත් වැඩ කරන අය සිටින විට භාවිතා කරන ආචාරය. お先に失礼します。 වැඩේ පළමු දිනයේ. සුබ උදෑසනක්. අද සිට ඔබගේ උපකාරය ලැබෙන වීම. කරුණාකර මට සහයෝගය දුන්නේ. おはようございます。今日からお世話になります。〇〇です。よろしくお願いします。 කියන්නේ ඔබගේ නෙමෙයි. ඔබගේ නම් ඇතුළත් කර නැවත වරක් ආචාර කරන්න.